අවුරුදු යාළුවනේ අදත් මේ ඔයාලා එක්ක වෙලා තියෙන ඇකඩමි බ්‍රෝ YouTube channel එකත් එක්ක මම අද ඔයාලට ගෙනාවේ ඊමනි app එක සම්බන්ධයෙන්. මෙන්න මේ ඊමනි app එක ගැන තමයි මම අද ඔයාලට වීඩියෝ එක ගෙනාවේ. මේ app එක download කරන්න link එක පල්ලෙහා දාලා තියෙන ඉතින් යාළුවා download කරගන්න පුළුවන් නැත්නම් search කරලා download කරගන්න පුළුවන්. මම යාළුවනේ මේ app එක download කරපු ඉතින් දැන් open කරගන්නවා. ඔයාලා download කරගෙන open කරගන්න. එස් මෙන්න මෙහෙම තමයි app එක open වෙන්නේ. හරියාල නැතන තිබ්බ ස්ටාර්ට් now කියන බටන් එක දුන්නාට පස්සේ මෙහෙම තමයි එන්නේ. හරියාල අපේ ඉන්ටර්ෆේස් එක මෙන්න දැන් බලා ගන්න පුළුවන්. ඉස්සෙල්ලම මේ app එක ලොගින් වෙන්න මේ පොයින්ට්ස් 30ක් හම්බ වෙනවා. ඊපස්සේ යාළුවනේ මේක කරන්න තියෙන්නේ හරියාලට මේක කරන්න තියෙන ඔයාලට පේන මෙන්න මේ උඩින්ම තියෙන එකට ගියාට පස්සේ යාළුවනේ ඉතින් ලෝඩින් වෙනවා. ඊට යාළුවනේ මෙතන තියෙන එක ගේම් ප්ලේ කරන්න තියෙන්නේ මේ ගේම් එක ඩවුන්ලෝඩ් කරලා ඔයාලා මේක ප්ලේ කරොත් මෙන්න මේ ගන්න කොයින්ස් ගන්නක් ඇඩ් වෙනවා. ඒ වගේ මේකත් ප්ලේ කරොත් මේ ගන්න හම්බ වෙනවා. ඒ වගේ මේ ස්පීන් කියන එක දුන්නා පස්සේ මේ ගන්න හම්බ වෙනවා. එන්න මේක එක ඇප්ලිකේෂන් ඩවුන්ලෝඩ් කරන්න තමයි තියෙන්නේ. ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරලා ඒකට අදාළ කොයින්ස් ගන්න ඔයාලේ account එකට ඇඩ් වෙනවා. මම දැන් ඒක කරලා පෙන්නන්න යන්නේ. ඔයගේ ගොඩාක් app තියෙනවා. මෙන්න මේ වගේ app ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ යාළුවනේ ඔයාලට මේ ගාන හම්බ වෙන ඩවුන්ලෝඩ් කරලා මෙතන ප්ලේ කරන්න ඕන. ඔයගේ යාළුවනේ මේ app එක ඩවුන්ලෝඩ් කර ගන්න ඕනේ. මේ පළවෙනි මේකේ. ඊට මේ දෙවෙනි එකට ගියාට පස්සේ ඔයාලට ඒකේ තියෙන මෙන්න මේ ගේම් එක ඩවුන්ලෝඩ් කරගත්තාට පස්සේ මේ ගාන හම්බ වෙනවා. මේ app එක ඩවුන්ලෝඩ් කරගත්තාට පස්සේ හම්බ වෙන මේ කියන්නේ මේක ඩවුන්ලෝඩ් කරලා මේක level 2ට දාන්න ඕන. දැන් මේ ගාන හම්බ වෙන මේ app එක ඩවුන්ලෝඩ් කරලා කරන්න ඕන දේ මේ පල්ලෙන් දාලා තියෙනවා. ඒක මේ ගොඩක් apps තියෙන එක ඩවුන්ලෝඩ් කරන්න තියෙන දේ කරාට පස්සේ ඔයාලට ඕන අදාළ coins ගන්න ඔයාලේ account එකට ඇඩ් වෙනවා. ඊට පස්සේ අරනේ තුන්වෙනි එකට ගියාට පස්සේ මේක තියෙන එක කරන්න ඕන මෙතන පල්ලෙන් දාලා දිනවා. ඒ කරාට මේ ගාන 25ක් මේ 250ක් ඇඩ් වෙනවා. හතරවෙනි එක වැඩක් නෑ යාළුවනේ. එතන මොකක් හරි ඉතින් පොලි පැකේජ් එකක් ඔය මොකක් හරි එකක් ගන්න තියෙන්නේ. ඊට මේ watch video කියන එකට ගියාට පස්සේ ඔයාලට වීඩියෝ බලලා කොයින්ස් ගණක් එක්කව කරගන්න පුළුවන්. ඊළඟට යාළුවනේ මේ පෙන්සිල් එකක් එකක් තියෙනවා. ඒකත් app එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. app එක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ හම්බෙනවා යාළුවනේ. ඊට පස්සේ යාළුවනේ මේක ඉන්වයිට් කරලා ඔයාලට මේකේ කොයින්ස් ගන්න පුළුවන්. ඇඩ් ප්ලේ වෙනවා මේ ඇප්ලිකේෂන් එකේ. දැන් යාළුවනේ මේක ඉන්වයිට් කරලා ඉවර වෙලා මේ කොයින්ස් ගන්න හොයන්න පුළුවන්. ඊට පස්සේ පේමන්ට් කියන දැන් ගියපස්ස ඔයාලට මේක PayPal වලට ගන්න පුළුවන්. මෙන්න මේ කොයින්ස් 5000ක් හෝ ඩොලර් 5ක් ගන්න පුළුවන් PayPal එකට. ඒ 10000ක් කිව්වොත් 10ක් ගන්න පුළුවන්. 20000ක් කිව්වොත් ඩොලර් 20ක් ගන්න පුළුවන්. 50000ක් කිව්වොත් ඩොලර් 50ක් ගන්න පුළුවන් යාළුවා. මම තාපේ මේ පේමන්ට් එක ගන්න මෙතන දෙන්නේ නැහැ. යාළුවෝ ඩොලර් එක ගන්න පුළුවන්. සෙටින් වලම වැඩි දෙයක් ගන්නෙ නෑ. ඒක කළා යාළුවනේ මෙන්න මෙතනින් තියෙන මේ ගේම් එක ඩවුන්ලෝඩ් කරලා දැන් 24කින් වැඩි වෙනවා. ඒක තමයි යාළුවනේ කියන්න තියෙන මේ වීඩියෝ මේ ඇප්ලිකේෂන් එක ගැන. මේකේ සල්ලි ගන්න හම්බ වෙනවා. අර කොයින්ස් ගන්න ඔයාලා හොයන්න ඕන. මේකේ ඩොලර් 5ක් ගන්න අඩුම ගන්න මේ කොයින්ස් 5000ක් හොයන්න ඕන. 5000ක් වාට පස්සේ යාළුවනේ කුරුත් මේ ගන්න කම්ප්ලීට් වුණාට පස්සේ ඔයාලා PayPal එකේ email එක දීලා දවස් 7ක් වගේ කාලයක් ඇතුළත දාලා PayPal එකට සල්ලි වැටෙනවා. අද වීඩියෝ එක තමයි වීඩියෝ එක ලයික් කරන්න. අපිව තාම subscribe කරන්න දැන් subscribe කරන්න. තව කෙනෙක්ට මේක දැනගන්න මේක තව කෙනෙක්ට share කරන්න.